පිළිගන්නවා unboxing something එකකින් එන තවත් වීඩියෝ එකකට. අද මම ඔයගොල්ලන්ට ගෙනත් තියෙන්නේ ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු වැඩක් කතා නැතුව. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ලැප්ටොප් එක පාස්වර්ඩ් එකක් රීසෙට් කරන්නේ පෙන් එකක් පාවිච්චි කරලා. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි මම මෙතනින් යන්නම් control panel එකට යන්න ඕනේ ඔයගොල්ලෝ මුලින්ම. control panel අමතක වුණා කියන්න එකක්. ඔයගොල්ලෝ පෙන් එක ප්ලග් කරගන්න ඕනේ මුලින්ම ඔයගොල්ලෝ ලැප්ටොප් එකට. ඊට පස්සේ වෙන මෙතන user accounts කෙනකට යන්න. ඊට පස්සේ user accounts මෙතන ආයෙ ක්ලික් කරන්න. හරි. මෙතන ඔයගොල්ලෝ පුළුවන් create a password reset disk කියන එක ක්ලික් කරන්න. අද වීඩියෝ එක ඉතාමත් පොඩි වෙයි. ගොඩක් කට්ටිය දන්න එකක් තමයි. ඒත් දන්නේ නැති කට්ටිය ඉන්න පුළුවන්. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. අපි එහෙනම් ක්ලික් කරා. මේක මම next කරන්නම් මෙන්න මේක. හරි. මෙතන මගේ පෙන් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒකත් next කරලා මෙන්න මෙතෙන්ට ඔයගොල්ලෝගේ ටයිප් කරන්න ඕනේ ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකේ password එක. දැනට තියෙන password එක. හරි. මම මෙන්න මේක yes කරන්නම්. හරි. මේක ඉක්මනට complete වෙනවා. මේක next කරලා finish කරන්නම්. මෙච්චරයි තියෙන අද වීඩියෝ එකේ. මම මෙතන file explorer වලට ගිහිල්ලා බැලුවොත් මෙන්න මේකේ මගේ පෙන් එක ඇතුළට ගිහිල්ලා පොඩි ෆයිල් එකක් තියෙනවා 2KB. මේක ඔයගොල්ලෝට තියාගන්න අමාරුවක් වෙන්නේ නැහැ. මේක පෙන් එක ඇතුළේ තියෙන්න ඕනේ. ඔයගොල්ලෝට ඔච්චරයි මට අද කියන්න තියෙන්නේ. අද ඊට පස්සේ ඔයගොල්ලෝට තියෙන්නේ දැන් මට ලොක් ස්ක්‍රීන් එකට ගිහිල්ලා පෙන්වන්න බෑ. ලොක් ස්ක්‍රීන් එකට ගියොත් ඔයගොල්ලෝගේ ඩිස්ප්ලේ එක තියෙන කළු පාට විතරයි. ඔයගොල්ලෝට ගිහිල්ලා එතන පාස්වර්ඩ් එක අමතක වුණොත් වැරදි පාස්වර්ඩ් එකක් ගහුවට පස්සේ පෙන් එකත් ගහලා තියන්න ඕනේ. වැරදි පාස්වර්ඩ් එකක් ගහලා එන්ටර් කරාම යටින් reset the password කියලා එයි. ඊට පස්සේ ඒක ඔබලා ඔයගොල්ලෝට new password එකක් දීලා ඔය කියන්නේ පරණ password එක ඕනේ නැහැ. new password එක දීලා එතනින් ඔයගොල්ලෝගේ ලැප්ටොප් එක අන්ලොක් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. එහෙනම් අද දන්නේ නැති කට්ටියට කියලා දුන්නා මම එක දෙයක්. එහෙනම් අපි වැඩි කතා මම subscribe කරන්න, share කරන්න වගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න වගේ වීඩියෝ එකට comment එකක් දාන්න. දන්න තියනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකක් කරන්නම්. හරි එහෙනම් අපි මේ වගේ තව වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.